ආයිබෝන් කියලා පිළිගන්නවා ThariHasa production YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ best budget device එක සහ හොඳම කැමරාව තියෙන phone එක වගේම හොඳම gaming device එක මොකක්ද කියලා. Look inside of my soul and you can find gold and maybe get rich. Look inside of your soul and you can find out it never exists. I can feel the changes. මුලින්ම අපි කතා කරමු best gaming device එක මොකක්ද කියලා. ඉතින් gaming device ගැන කතා කරද්දී මුලින්ම අපිට මතක් වෙන්නේ ROG phone එක ගැන. ඉතින් ROG phone 1 2 3 කියලා දැන් phones තුනක් එළියට ආවිලා තිනවා. ඒ වගේම තව කතා වෙන brand එකක් තමයි Black Shark එක. ඉතින් ඒක අරගෙන ඉන්නේ Xiaomi company එකෙන් තමයි. ඉතින් Black Shark එකේ දැන් Black Shark 1 2 3 සහ ඒ වගේම ඒ වගේ pro version දැන් එළියට දාලා තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට මතක ඇති Legion Gaming කියලා අපි Lenovo ලගේ gaming device එකක් ගැන කතා කරා gaming phone එක. ඉතින් ඒ වීඩියෝ එක බලුවේ නැත්නම් ඒකේ full review එක මෙන්න මෙතන වැටෙන link එක ගිහිල්ලා ඒක බලන්න අමතක කරන්න එපා. ඉතින් ඊට අමතරව තවත් device එකක් එළියට ඇවිල්ලා තියෙනවා Blackmagic 5S කියලා. ඉතින් ඒකත් සුපිරිම gaming phone එකක්. හැම දෙයක්ම accessories ඔක්කොම එනවා. ROG phone එකට වගේම cooling fan එකක් වගේම හැම දෙයක්ම Blackmagic phone එකටත් හම්බ වෙනවා. ඉතින් අපි මෙතනින් කතා කරන්නේ හොඳම device එක මොකක්ද කියලා. ඉතින් මම මෙතන මගේ research එකෙන් තෝරගන්නේ gaming device වලින් හොඳම phone එක විදිහට ROG phone 3 එක. ඉතින් මේ ROG phone 3 device එකේ RAM එක 16GB වෙනකම් අපිට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන්නේ Qualcomm Snapdragon 865 plus chipset එක. ඒ වගේම මේකේ GPU එක Adreno 650 තමයි සඳහන් වෙන්නේ. ඒ වගේම කතා කරොත් මේකේ display එක 144Hz refresh rate එකක් තියෙනවා. ඉතින් refresh rate එක කියන එක ඉතාමත් වැදගත් gaming වලට. ඉතින් phone එකේ screen එක 144 refresh rate එකක් තියෙනවා කියන්නේ ඉතාමත්ම සුපිරි. ඉතින් අපිට හොඳ gaming experience එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේක fast charge support කරනවා. ඒවා ගැන අපි කතා කරලා යුතු නෑ. දැන් ඒවා common features වෙලා තියෙනවා හැම phone එකකටම වගේ න. ඉතින් ඊට අමතරව කතා කරොත් මේකේ සුපිරි cooler එකක් හම්බ වෙනවා අපිට external accessories විදියට. ඉතින් සුපිරි accessories වගේම මේකේ air triggers ROG phone 2 එකට වැඩිය optimize කරලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම තෝරගන්නේ ROG phone 3 එක තමයි හොඳම gaming device එක විදියට. ඉතින් අපි ඊගාවට යමු audience එක අහලා තිබුණ විදියට හොඳම camera phone එක මොකක්ද කියලා. ඉතින් මගේ research එකෙන් මේ හොඳම camera phone category එකේ bestම එහෙම නැත්නම් first place එකට එන්නේ Sony Xperia 1II එහෙම නැත්නම් 1 2 කියන device එක. ඉතින් කට්ටිය එක විදියට සඳහන් කරනවා. ඉතින් මේ device එකේ තියෙන්නේ සුපිරි 8K camera එකක්. මේක live focus පහසුකම තියෙනවා. ඒ වගේම eye tracking, ඒ වගේම animal eye tracking වගේ අනිත් cameras වල බලා ගන්න නැති දේවල් DSLR cameras වල බලා ගන්න විතරක් පුළුවන් features මේකේ ගොඩක් include කරලා තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ camera app එක default camera app එකට ගියාට පස්සේ ඒකේ ගොඩක් details බලා ගන්න පුළුවන් DSLR කැමරාවක වගේ. ඉතින් මේ device එකේ pro mode එක වගේම semi pro mode එකක් බලා ගන්න පුළුවන්. සමහර pro mode එකේ තියෙන features cut out කරලා අපිට semi pro විදිහට photo ගන්න පුළුවන්. අපි professional photographer කෙනෙක් නෙමෙයි නම් සාමාන්‍යයෙන් හොඳ quality content එකක් capture කරගන්න ඕන නම් අපිට semi pro mode එකට ගිහිල්ලා photos වගේම videos capture කරගන්න පුළුවන්. ඉතින් මේකේ image stabilization පහසුකම තියෙනවා. ඒක නා වැඩ කරන්නේ කෙලින්ම artificial intelligence system එකත් එක්ක. අපි කලින් කතා කරපු Oppo X50 Pro එක වගේ නෙමෙයි. ඉතින් ඔයගොල්ලන්ට මතක ඇති අපි Oppo X50 Pro එක ගැන කතා කරා. ඒකේ තියෙන්නේ වෙනම mechanical gimbal එකක්. ඒ phone එකත් මාරම interesting. ඉතින් ඒ වීඩියෝ බලලා නැත්නම් මේ වැටෙන link එකේ ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලලා set වෙන්න. ඉතින් කොහොම වුණත් bestම camera phone එක විදිහට මම තෝරගන්නේ Sony Xperia 1II කියන phone එක. ඉතින් මේකේ RAM එක සඳහන් වෙන්නේ 8GB විදියට. ඒ වගේම internal memory එක 256GB විදියට තමයි සඳහන් වෙන්නේ. ඉතින් 256GB version එකක් විතරයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම 8GB RAM version එකක් විතරයි මේක බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේකේ chipset එක Qualcomm Snapdragon 865 plus chipset එක තමයි මේකෙත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට අමතරව මේ කැමරාව ගැන කතා කරද්දී මේකේ ultra wide කැමරාවක් වගේම wide කැමරාවක් ඒ වගේම telephoto lens එකක් වගේම depth sensor එකක් දීලා තිනවා. ඉතින් මේකේ හැම කැමරාවක්ම 12 megapixel විදිහට තමයි සඳහන් වෙන්නේ depth කැමරාව ඇරෙන්න. ඉතින් depth එක 0.3 megapixel විදිහට තමයි සඳහන් වෙන්නේ. ඒ වගේම selfie කැමරාව 8 megapixel. ඉතින් ඔයගොල්ලෝ දැන් කල්පනා කරනවා ඇති මෙගාපික්සල් ගන්න අනිත් කැමරාත් එක්ක බලපුවම මදි වගේ නේද කියලා.
ඉතින් Sony මේ පාර ඒගොල්ලන්ගේ software පැත්තෙන් implement කරලා තමයි මේ quality එක අරගෙන තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට පේන ඇති මේකේ මාරම quality එකක් බලා ගන්න පුළුවන් වෙන අනිත් phone වලටත් වැඩිය. ඉතින් pro විදියට video shoot කරන්න කැමති නම් mobile videographer කෙනෙක් නම් එහෙම නැත්නම් mobile photographer කෙනෙක් නම් ආයේ කියන්න දෙයක් නැහැ. තෝරගන්න තියෙන්නේ 2020 රිලීස් වෙච්ච මේ සුපිරි Sony Xperia 1i කියන ෆෝන් එක තමයි. ඉතින් මගේ රිසර්ච් එකේ හැටියට තෝරගන්න පුළුවන් උනේ Sony Xperia 1i කියන ඩිවයිස් එක තමයි. ඉතින් ඔය ටික තමයි අහලා තිබ්බ ප්‍රශ්න වලට උත්තර වෙන්නේ. ඉතින් ඊගාවට අහලා තිබ්බා බජට් ඩිවයිස් එක මොකක්ද කියලා බෙස්ට්ම. ඉතින් මේ ඩිවයිස් දෙකම අපි කතා කරමු ගේමින් සහ කැමරා ගැන කතා කරමු. ඩිවයිස් දෙකම ඉතාමත් මිල අධික ඩිවයිස්. ඉතින් අපිට පාවිච්චි කරන්න පුළුවන් ප්‍රයිස් රේන්ජ් එක තියෙන බෙස්ට් ෆෝන් එක මොකක්ද කියලා අපි බලමු. ඉතින් මගේ තෝරා ගැනීමට අනුව මම මෙතන තෝරාගන්නේ Huawei Y7P කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේක ඉතාමත් බජට් ෆෝන් එකක් වගේම හොඳ හાર્ඩ්වෙයාර්ස් දීලා තියෙනවා ඔයගොල්ලන්ට. ඉතින් ඔයගොල්ලෝ දන්නවා දැන් Huawei වලට Google services support කරන්නේ නැහැ කියලා කතාවක් යනවා කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න අකමැති වගේ නම් එහෙම නැත්නම් මේකට මේ වගේ ඩිවයිස් එකට බජට් උනත් සල්ලි වැය කරන එක අපරාධයක් කියලා හිතනවා නම් Huawei ඩිවයිස් එකකට ඉතින් ඕගොල්ලෝ එතනින් යන්න Pocophone F2 කියන ඩිවයිස් එකට. ඉතින් Pocophone F2 ඩිවයිස් එකත් සුපිරිම ඩිවයිස් එකක්. අපි මේ ඩිවයිස් දෙකම ගැන කතා කරමු. ඉතින් මම මුලින්ම කතා කරන්න Huawei Y7P එක ගැන. ඉතින් මේකේ මේන් කැමරාව 48 මෙගාපික්සල් විදිහට සඳහන් වෙනවා. ඒ වගේම 8 මෙගාපික්සල් අල්ට්‍රා වයිඩ් කැමරාවක් තියෙනවා. වගේම ඩෙප්ත් සෙන්සර් එක 2 මෙගාපික්සල් විදිහට තමයි සඳහන් වෙන්නේ. ඉතින් මේකේ selfie කැමරාව 8 මෙගාපික්සල් විදිහට සඳහන් කරලා තියෙනවා. වගේම මේකේ chipset එක Kirin 710F කියන chipset එක තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති Huawei ලා use කරන්නේ ඒගොල්ලන්ගේ Kirin කියන chipset එක තමයි. ඉතින් ඊට අමතරව මේකේ අපි RAM එක ගැන කතා කරොත් 4GB RAM එකක් තමයි තියෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා ඉතින් games එහෙම ගහනවා නම් 4GB RAM එකක් දැනට release වෙලා තියෙන game අවුලක් නැතුව play කරන්න පුළුවන් හැකියාව තියෙනවා 4GB RAM එකේ. ඉතින් ඔන්න ඔය වගේ තමයි ලස්සන Huawei Y7P device එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මතක් කරනවා Huawei device වලට ඔයගොල්ලෝ ගිහිල්ලා risk එකක් ගන්න අකමැති නම් Google services ඕනෙමයි කියලා හිතනවා නම් ඔයගොල්ලන්ට යන්න පුළුවන් Xiaomi Pocophone F2 Pro කියන device එකට. ඉතින් Xiaomi Pocophone F2 කියන device එකේ chipset එක Qualcomm Snapdragon 865 chipset එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක ඔයගොල්ලන්ට 6GB වගේම 8GB RAM version දෙකක් විදියට බලා ගන්න පුළුවන්. මිලදී ගන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. internal memory අනුව ඔයගොල්ලන්ට තීරණය කර ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මේකේ main කැමරාව 64 megapixel වගේම මේකේ telephoto lens එක 5 megapixel. ඒ වගේම ultra wide sensor එකක් දීලා තියෙනවා 13MP. ඒ වගේම depth sensor එක 2 megapixel විදියට ඒගොල්ලෝ දීලා තියෙනවා. වගේම selfie කැමරාව මේගොල්ලෝ දීලා තියෙනවා 20 megapixel විදියට. ඉතින් අමතක කරන්න එපා මේකේ selfie කැමරාව motorized කියලා. ඉතින් සමහර අය ඉන්නවා motorized කැමරා වලට එච්චර කැමති නැති අය. ඉතින් මෙතනදී කතා කරන්න ඕනේ සමහර අය motorized selfie කැමරා වලට කැමති නැහැ. ඉතින් එහෙමනම් ඕගොල්ලන්ට පුළුවන් Pocophone X2 කියන මොඩල් එකට move වෙන්න. ඉතින් ඒකේ සම්පූර්ණම මේ pop up කැමරාව cut out කරලා ඒගොල්ලෝ hole punch එකකට දීලා තියෙනවා X2 device එකේ selfie කැමරා එක. ඉතින් පෞද්ගලිකව මාත් කැමති නැහැ pop up selfie කැමරාවක් තියෙන එක. මොකද මේ චලනය වෙන කොටස් එහෙම නැත්නම් movement වෙන දේවල් ෆෝන් එක ඇතුලේ තියෙද්දි ඒක කාලේ ගත වීම සමග ඒවා ගෙවීමකට ලක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් හරියට වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් එහෙම නිසා ඉතින් පුළුවන් තරම් solid smartphone එක use කරන්න try කරන්න. මොකද මේවා drop වෙන්න පුළුවන්. අපි අදින් කැඩුනොත් එහෙම අපරාධයක් වෙනවා. අපි මේවට යොදවන මුදල්ලුත් එක්ක. ඉතින් ඔන්න ඔය විදිහට budget phone වගේම හොඳම camera phone එක ඒ වගේම හොඳම gaming device එක ඔයගොල්ලෝ අහලා තිබ්බ විදිහට මගේ research එක අනුව මම වීඩියෝ එක හැදුවා. ඉතින් ඊට අමතරව පොඩි tip එකක් දෙන්නම්. හැමෝටම phone එකක් තෝරා ගැනීමේදී එන ගැටලුවක් තමයි මම මොකද්ද දැන් තෝරගන්න හොඳම device එක කියලා. ඉතින් ෆෝන් එක තෝරගatti ගොඩක්ම සැලකිලිවත් වෙන්න ඕනේ chip එක RAM එක වගේම කැමරා එක. ඉතින් මම නම් mainly බලන්නේ කැමරාව විතරයි. මොකද හේතුව කැමරාවේ live preview එක සහ කැමරාවෙන් ෆොටෝ එකක් හෝ වීඩියෝ එකක් කැප්චර් කරාට පස්සේ ඒකේ output එක මොන වගේද කියලා බලනවා. මොකද live preview එකට ගොඩක්ම මේකේ GPU එක වැදගත් වෙනවා. වගේම chipset එක ගොඩක්ම දායක වෙනවා. ඉතින් chipset එක හොඳට තියෙනවා නම් live preview එක අපිට හොඳට බලා ගන්න පුළුවන් කැමරා එකේ. ඉතින් ඊට අමතරව මේකේ හොඳ software performance එකක් තියෙනවා නම් අපිට හොඳ quality output එකක් දෙනවා ෆොටෝ එක වගේම වීඩියෝ එක. ඉතින් chipset එක හොඳ නම් එතනින් හොඳ output එකක් අපිට ගන්න පුළුවන්. ඉතින් මම ඊට අමතරව බලන්නේ battery එක තමයි. ඉතින් mainly කැමරාව බැලුවට පස්සේ අර ඔක්කොම සම්පූර්ණ වෙන නිසා මම කැමරා එක සහ battery එක ගැන ගොඩක් සැලකිලිමත් වෙනවා ෆෝන් එකක් තෝරගද්දි. ඉතින් ඕගොල්ලොත් මේ ගැන පොඩ්ඩක් හිතලා බලන්න. ඉතින් ඔයගොල්ලෝ යොදවන මුදලට හොඳම device එකක් ගන්න ඉදිරියට මේ ටිප් එක යොදා ගන්න කියලා මම හිතනවා. ඉතින් හැමතිස්සෙම කැමරාව ගැන සැලකිලිමත් වෙන්න. ඒ වගේම chipset එක වගේම GPU එක සහ battery life එක වගේම RAM එක ගැන
ගොඩක් සැලකිලිමත් වෙන්න. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මගේ primary device එක මොකක්ද කියලා. මම පාවිච්චි කරන්නේ Pocophone F1 කියන device එක. ඉතින් ඒක gaming වලට වගේම camera හැම දෙයකටම හොඳට perform කරන phone එකක්. ඉතින් ඒක unbox කරන video බලලා නැත්නම් මේ උඩ පැටල link එක ගිහිල්ලා ඒකත් බලන්න. ඉතින් මේ වගේ reviews එහෙම නැත්නම් technology ගැන videos, education ගැන videos මම ගොඩක් කරලා තියෙනවා මගේ YouTube channel එකේ. subscribe කරලා නැත්නම් subscribe කරන්න ThariHasa production YouTube channel එකට. අපි එනම් ගිහිල්ලා ඉන්න ඊගා වීඩියෝ එකෙන් හම්බෙමු.